හායි කොහොමද ඔයාලට? ඉතින් හැමෝම පරිස්සමින් ඇති කියලා හිතනවා. අද මම ඔයාලට ගෙනාවේ උදෑසනට ගන්න පුළුවන් රසම රස ඒ වගේම පෝෂණ ගුණයෙන් අනුන ෆෘට් බෝල් රෙසිපි එකක්. ඉතින් මේක ටිකක් මොඩරේට් විදියට තමයි හදාගන්නේ. අපි බලමු මේක අඩු කරගන්න රසවත් උදෑසන ආහාරයක් විදියට හදාගන්නේ කොහොමද කියලා. හරි අපිට මේක හදාගන්න අවශ්‍ය වෙනවා chia seeds. ඉතින් මම මෙතන තේ හැඳි එකමාරක chia ඇට අරගෙන තියෙනවා. ඒකට එකතු කරගන්නවා Greek yogurt. ඉතින් Greek yogurt වෙනුවට ඔයාලට පුළුවන් මුදවපු කිරි උනත් මේකට එකතු කරගන්න. ඉතින් ඒ වගේම low fat yogurt එකක් උනත් ඔයාලට මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම Greek yogurt වලින් ග්‍රෑම් 35ක් 45ක් අතර ප්‍රමාණයක් තමයි මේ විදිහට මේ බෝල් එකට එකතු කරගන්නේ දැන්. ඊට පස්සේ මේ ඔක්කොම එකතු කරගත්තට පස්සේ තියෙන්නේ මේක හොඳින් මික්ස් කරගන්න. chia ඇට කියලා කියන්නේ omega 3 fatty acids, antioxidants වගේම තන්තු ගොඩාක් බහුල හොඳ පෝෂණීය බර අඩු කරගන්න සහ අපේ ෆිට්නස් වලට උදව් වෙන ආහාරයක්. ඉතින් මේ chia ඇට ගොඩාක් පෝෂදායී ආහාරයක් විදිහට අපිට උදෑසන ආහාරයට එකතු කරගන්න පුළුවන්. ඔන්න දැන් මික්ස් කරගෙන ඉවරයි. දැන් ඊට පස්සේ එකතු කරගන්නේ ෆෘට්ස්. ඉතින් මේ පළතුරු මම අන්නාසි, ගස් ලැබු, අඹ සහ කෙසෙල් තමයි අරගෙන තියෙන්නේ. කෙසෙල් නම් ගත්තේ කෙසෙල් ගෙඩි භාගයක වගේ ප්‍රමාණයක්. අනිත් පළතුරු වලින් නම් මම ටිකක් ලොකු ප්‍රමාණයක කොටසක් මේකට එකතු කරගත්තා. බඩ පිරෙන්න උදෑසන ආහාර වේල තියෙන්න ඕන නිසා. ඉතින් අන්නාසි, ගස් ලැබු සහ අඹ ඒ වගේම පෙති කපාගත්ත කෙසෙල් ගෙඩි භාගයත් එකතු කරගත්තා. දැන් තියෙන්නේ චොප් කරගත්ත almonds 5ක් 6ක් වගේ ප්‍රමාණයක් මේ ටිකට එකතු කරගන්න. ඔන්න දැන් අපේ රසම රස පළතුරු සහ යෝගට් පිරුණු බෝල් එක රෙඩි. දැන් තියෙන්නේ ඉතින් උදෑසන ආහාරය ගන්න තමයි. ඉතින් ඔයාලට මේකේ පෝෂණය කැලරීස්, මැක්‍රෝස් වගේම අනිකුත් සියලුම දේවල් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ වගේම කමෙන්ට් එකෙත් ඇටච් කරන්නම්. එතකොට ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ රසවත් ඩයට් රෙසිපීස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. අපි ද ඩයට් ෂෙෆ් මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අද වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. තවත් දවසක මේ වගේ රසවත් ඩයට් රෙසිපි එකකින් හමුවෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.